මේක නම් ලැබුණ මනුස්ස ජීවිතේ වහ කාලා හරි මැරෙන්න පුළුවන්, මේක විඳවන්න බෑ කියලා. ගඟේ මුහුදේ හරි පනින්න පුළුවන්. නිරේ වැටුනොත් එහෙම සියදිවි හානි කර ගැනීම බොරු. නිරේ ඉපදුනොත් මේක කරුමයක් කියලා හිතන්න වෙලාවක් නෑ. මෙහින් කුළු ගෙඩි වලින් වදිනවා, මෙහින් දැවෙනවා, මෙහින් ලෝදිය. කිසිම බේරිල්ලක් නෑ. කියන්න කෙනෙක් නෑ. අහන්න කෙනෙක් නෑ. සියල්ල දුක් විඳිනවා. ඔබට යම්කිසි දුකක් තිබ්බොත් අහන්න කෙනෙක් හරි ඉන්නවා. සංඝයා වහන්සේ නමකට හරි ගිහිල්ලා දුකක් කියන්න පුළුවන්. ලිපියකින් හරි ලියලා දුක තුනී කරන්න ලියලා යවන්න පුළුවන්. සෑයකට බෝධියකට නමුත් දුක කියන්න පුළුවන්. නිරේ ඉපදුනොත් ඒ දුක් කාට නම් කියන්නද? ලැබිච්ච මනුස්ස ජීවිතේට සාප කරගන්න එපා. සීතල හුළඟක් හරි දැන් එනවනේ. නිරේ නෑ. කවදාවත් නෑ. අපිට විනාඩි 5ක් හරි නින්ද යනවනේ. නිරේ කල්ප ගානක් නින්ද කියන එක නෑ. අපි බත් ඇටයක් නමුත්.